දාන්න පුතේ capital B ද්‍රව පදාර්ථවල අසන්තත ස්වභාවය. ද්‍රව පදාර්ථවල අසන්තත ස්වභාවය. ද්‍රව පදාර්ථවල අසන්තත ස්වභාවය. හරි නියුද? දැන් ඔයගොල්ලෝ ඊළඟට මොන පාඩමද කම්ප්ලීට් කරන්න ඕන සම්පූර්ණයෙන්? දෙවෙනි පාඩම සම්පූර්ණයෙන්ම කම්ප්ලීට් කළා දාන්න. තේරුණා? හරි. පුතේ දැන් ඉස්සෙල්ලා වගේ දැන් ඉස්සෙල්ලා චෝක් කෑල්ලනේ ගත්තේ. දැන් වීදුරුවක තියෙන වතුර ටිකක් ගත්තා. ඒ වීදුරුවේ මේ තව වීදුරුවකට භාගයක් දැම්මා. මේකේ තියෙන ටික අහක් කළා. දැන් අරක භාගයෙන් තියෙන්නේ. ඒකෙන් භාගයක් මේකට දැම්මා. අහක් කළා. අරකින් භාගයක් මේකට දැම්මා. එහෙම එන්න වතුර පරිමාව ඊටමත් කොටස අඩු කරගෙන යනවා. භාගේ අඩු කරගෙන යනවා. අවසානයේ අපිට ඉතුරු වෙන්නේ වතුර බිඳුවක වගේ ප්‍රමාණයක්. ඒකත් දෙකට බෙදාගෙන ඒක නම් දෙකට බෙදාන්න හරි අමාරුයි. පොඩි ප්‍රමාණයක් නේ. එහෙනම් ඒ වගේ පොඩි ප්‍රමාණ ගොඩාක් එකතු වෙලා තමයි අපි ගාව තිබිච්ච අර වතුර මොකද්ද හැදිලා තියෙන්නේ පුතේ? වීදුරුව හැදිලා තියෙන්නේ. අර වතුර වීදුරුව හැදිලා තියෙන්නේ. තේරුණා නේද? එතකොට එහෙනම් ඒ අංශු වලින් වතුර හැදිලා තියෙන්නේ. ඒකම අපි තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. තව අපිට පුළුවන් ඔය යට තියෙන රූපේ බලන්න. 41 යට තියෙන රූපේ. හරිනේ. 41 යට තියෙන රූපේ. ඔය මොනවද දාලා තියෙන්නේ බීකරයට? කොන්ඩිස් කියන්නේ මොනවද? දම් පාට බේත් කියලා කට්ටිය දන්නව නේද? පොටෑසියම් පර්මැන්ගනේට්. කොන්ඩිස් දැම්මා. මෙන්න මෙයාගේ දම් පාට ටික බීකරේ මොකද වෙන්නේ? පැතිරලා යනවා. එහෙම පැතිරලා යන්න නම් ජල අංශු අතර මොකද වෙන්නේ පුතේ? ඉඩස්. එහෙම නැත්තම් මොනවද? ඉඩ තියෙන්නේ. එහෙනම් ද්‍රව පදාර්ථයේ මොන ස්වභාවයද මේකේ කියන්නේ? අසන්තත ස්වභාවය. තේරුණාද? අපි ඉස්සෙල්ලා පොඩ්ඩක් ලියන්න මේ. ජල පරිමාවක් ගෙන එය කොටස් දෙකකට වෙන් කරගන්න එම එක් කොටසක් නැවතත් කොටස් දෙකකට වෙන් කරගන්න මම අර කියපු එක නිකන් කොලේක හදලා එහෙම බැලුවද මාසෙකට කොච්චර වියදම් කරනවද කියලා? හදලා බලන්න. දැන් එන්න වියදම් වැඩි නේද? අම්මලා තාත්තලා ඕගොල්ලෝ කොච්චර කැපකිරීමක් කරනවද? ඔයගොල්ලෝ කොළඹ පැත්තේ ඉස්කෝල වලට යනවා නම් ස්කූල් ෆී එකෙන් හිතා ගන්න බැරි ගාණක් ගිහිල්ලාද? දැන් අපේ රටත් මේ ආදර්ශ තාම වැඩි කරේ නැහැ. ඒ හොඳයි නේද ඒ ඇත්ත. දැන් සමහර ඈ 10,000යි. ගෙදර දරුවෝ 3 දෙනෙක් ඒ වෑන් එකේ ගියොත් අපේ නේද මේක ඔය 3 දෙනෙක් ඉන්නවා නම් මේ එක්කෙනෙක් අඩු කරනවා මොකද පුතේ අන්තිමට කිව්වේ? මෙලෙස දිගින් දිගටම එක් කොටසක් තවදුරටත් බෙදීමේ ක්‍රියාවලිය සිදු කරන්න
අවසානයේ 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 අපට ලැබෙන්නේ ඊටමත් කුඩා ජල පරිමාව. අපට ලැබෙන්නේ ඊටමත් කුඩා ජල පරිමාව. එවැනි කුඩා ජල ප්‍රමාණයන් එක්වීමෙන් ජෝගුවේ පැවති ජලය තැනී ඇත. ජෝගුවේ පැවති ජලය තැනී ඇත. මේ අනුව ද්‍රව පදාර්ථය තැනී ඇත්තේ අංශුමය පදාර්ථයෙන් බව, අංශුමය ස්වභාවයකින් බව, අපට නිගමනය කළ හැක. අපට නිගමනය කළ හැක. හරි පුතේ ඔය 4.3 A B රූප දෙක තියෙනව නේද? අලවන්න ඉඩ තියෙනවා. හරි ජල බීකරයක් ගෙන එයට කොන්ඩිස් කැට කිහිපයක් දැමූ විට එහි දම් පැහැය ක්‍රමයෙන් පැතිරී යාමට පටන් ගනී. මෙලෙස එම වර්ණය පැතිරී යන්නේ
පැතිරී යන්නේ ජල අංශු අතර ජල අංශු අතර ඉඩක් පවතින හේතුවෙනි. එම අංශු අතරට කොන්ඩිස් හෙවත් potassium permanganate කොන්ඩිස් හෙවත් potassium permanganate ගමන් කිරීම සිදුවේ. මේ අනුව ද්‍රව පදාර්ථය අසන්තත ස්වභාවයකින් යුක්ත බවට අපට නිගමනය කළ හැක. හරි. එතකොට එතනින් ඒ වැඩ කටයුතු ඉවරයි. පොට්ටි හදාගන්න. නැගිටින්න පුතේ වෙනවා. අයිබෝවන්. දුසන්න. I want to